මං හරි නෑ මේ ස්ථානයේ නම මොකක්ද? මේකට කියන්නේ ත්‍රිවිල් ගේ කියලයි. ත්‍රිවිල් අනේ මේක නම් පුතේ සින්දු කියන මටද අනේ උඹලා බනින්නේ. මේකේ තමයි වීල් එක දාන්නේ මචං. අත නම් අන්න අතන තමයි දාන්නේ. බලපන් මේක ඇතුලේ තමා අපේ වාහනේ දමන්නේ. මම දැන් ඇවිල්ලා අනේ ඉඳ ගන්නවා බංකුවේ. බයින්න නම් එපා මුට පිස්සු කියලා අනේ. අනේ ඉතින් ඔහොම ඉන්නකොට හේතුවක් මම මෙහෙම දාගන්නවා මේ යකඩ කණුවට. අපි යනවා ආයුබෝවන් ආයෙ සින්දු කියමු..